මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් සම්පූර්ණ විස්තරය එසන පුවත් මගින් ප්‍රවීණ රංගන ශිල්පී රොබින් ප්‍රනාන්දු මහතා ඊයේ අභාව ප්‍රාප්ත විය. වසර දෙකකට වැඩි කාලයක් රෝගාතුරව සිටි රොබින් ප්‍රනාන්දු මහතා මිය යන විට පසු ඌයේ 84 වෙනි වියේයි. 1964 වසරේදී රංගනයට පිවිසි ඒ මහතා රංගන ශිල්පියෙකු මෙන්ම ප්‍රවීණ සටන් අධ්‍යක්ෂකවරයෙකු ලෙසද කටයුතු කළ අතර ඔහු චිත්‍රපටසා ටෙලිනාට්‍ය රැසකට සිය රංගනයෙන් දායකත්වය ලබා දී තිබේ. ප්‍රවීණ රංගන ශිල්පී රොබින් ප්‍රනාන්දු මහතාගේ දේහය මේ වන විට කොළඹ පෞද්ගලික මල්ශාලාවක තැන්පත් කර ඇති අතර අවසන් කටයුතු අද පස්වරුවේ බොරැල්ල පොදු සුසාන භූමියේදී සිදු කිරීමට නියමිතය. කලාකරුවන් විශාල පිරිසක්ද එතුමාට අවසන් ගෞරව දැක්වීම සඳහා පැමිණ ඇති බව වාර්තා වෙයි. මෙවැනිම පුවත් ලද සැනින් දැනගැනීමට අපගේ YouTube නාලිකාව මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.